සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් ඔයාලට කිසිම ආයෝජනයක් කරන්න නැතුව සයිට් එකේ රෙජිස්ටර් වුණ ගමන් වුණත් විත්ඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. ඉතින් මේකේ ලයිට් කොයින් තමයි අපිට ගන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම මේකේ $5 ඉඳන් $100 වෙනකන් මෙයාලගෙන් තෑගි දිනා ගන්නත් පුළුවන්. ඉතින් කොහොමද වැඩේ කරන්න කියලා දැනගන්න වීඩියෝත් එක්ක දිගටම ඉන්න. ඉතින් ඒ වගේම මගේ කලින් වීඩියෝස් දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ වීඩියෝ එකත් බලන්න ඔයාලට දවස් රුපියල් 5000ක් ගේමක් නැතුව හොයන්න පුළුවන්. සයිට් එක ගැන තමයි මේ වීඩියෝ එක කරලා තියෙන්නේ. ඉතින් අලුත් කට්ටිය නම් ඒ වීඩියෝ එකත් බලලා ඒකටත් ජොයින් වෙන්න. ඉතින් මේකට ජොයින් වෙන ලින්ක් එක සයිට් එක රෙජිස්ටර් ලින්ක් එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම මේ වීඩියෝ එකේ පින් කමෙන්ට් එකක් විදියට. ඉතින් එහෙමනම් අපි බලමු කොහොමද මේ සයිට් එකේ රෙජිස්ටර් වෙන්නේ කියලා. ඉතින් ඔයාලා ලින්ක් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි සයිට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ටිකක් පල්ලෙහාට ආවට පස්සේ මේ විදිහට ඔයාලට ඊමේල් එකක් දෙන්න වෙනවා. ඉතින් ඔයාලට මේකෙදි පොඩි ගානකින් විත්ඩ්‍රෝ ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා රෙජිස්ටර් වුණ ගමන් වුණත් විත්ඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. ඒකට ඔයාලට ෆෝසෙට් පේ වොලට් එකක් ඕනේ. ඉතින් ෆෝසෙට් පේ වොලට් එකක් හදන්න කිසිම ගැටලුවක් නෑ. ඉතින් හරිම ලේසි ඊමේල් පාස්වර්ඩ් දීලා රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. ඉතින් ඒ විදිහට හදාගත්ත ඔයාගේ ෆෝසෙට් පේ වොලට් එකේ ඊමේල් ඇඩ්‍රස් එක තමයි මෙතෙන්ට දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන මේ වෙරිෆිකේෂන් එක සක්සස් වෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන ස්ටාර්ට් මයිනින් කියන එක ක්ලික් කරන්න තියෙන්නේ. ඉතින් ඒ වගේ මෙතන ඔයාලට $5ක බෝනස් එකක් කියලා ඇවිල්ලා ඇති. අන්න ඒක ක්ලික් කරන්න එපා. ඒක ක්ලික් කරාට ඔයාලට $5 බෝනස් එක ලැබෙනවා. ඒක වෙන සයිට් එකක්. ඉතින් මෙයාලගේම සයිට් එකක් තමයි. නමුත් ඒකේ විත්ඩ්‍රෝ ගන්න බෑ. ඒ කියන්නේ ෆ්‍රී විත්ඩ්‍රෝ ගන්න බෑ. ඒක අපි $3ක් ඩිපොසිට් කරන්න ඕන. එහෙම කරලා තමයි අපිට ඒකෙදි විත්ඩ්‍රෝ එකක් ගන්න තියෙන්නේ. ඉතින් මේ සයිට් එකේම කිසි ගැටලුවක් නෑ. පොඩි ගානකින් වුණත් ඔයාලට ඉන්ස්ටන්ට් විත්ඩ්‍රෝ එක ගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයා ෆෝසෙට් පේ වොලට් එකක් නැත්තම් ඒක හදාගන්න. ඒකත් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ පින් කමෙන්ට් එක හැටියටත් දාලා තියන්නම් ෆෝසෙට් පේ වොලට් එකකුත් හදන ලින්ක් එක. ඉතින් ඒකෙන් ගිහිල්ලා ඔයාලට ෆෝසෙට් පේ වොලට් එක ඉස්සරහම හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා සයිට් එකේ ලින්ක් එක ක්ලික් කරලා ඇවිල්ලා ඔයා හදාගත්ත ෆෝසෙට් පේ වොලට් එකේ ඊමේල් ඇඩ්‍රස් එක මෙතෙන්ට දීලා ස්ටාර්ට් මයිනින් කියන එක ක්ලික් කරගන්න. ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට මයිනින් වෙනවා. ඉතින් මේකේ ලොකු ගාණක් නම් මයිනින් වෙන්නේ නෑ. ඉතින් අපි ෆ්‍රී පැකේජ් එකේ ඉන්න හින්දා අපිට දවසට ලයිට් කොයින් වලින් දවසට මයින් වෙන්නේ මෙන්න මේ ප්‍රමාණය. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් 0.02 ප්‍රමාණයක් තමයි අපිට දවසට ලයිට් කොයින් මයින් වෙන්නේ. ඉතින් මගේ මෙතන මයින් වෙලා තියෙනවා ඒක ලොකු ගාණක් නෙමෙයි. ඩොලර් වලින් නම් ඩොලර් 7.02.2 ගාණක් තමයි මෙතන මේ විදිහට මයින් වෙලා තියෙන ඩොලර් වගේ. ඉතින් මේක අපිට ඕන නම් පැකේජ් ගන්නත් පුළුවන්. ඉතින් දැන් මෙතන අපිට ලයිෆ් ටයිම් ප්ලෑන් එකක් දීලා තියෙනවා ෆ්‍රී. ඉතින් අපිට ඩිපොසිට් කරනවා නම් ඔයාලට මෙන්න මේ විදිහට 102 ගන්න පුළුවන්. ඉතින් මේක කරන්න අවශ්‍ය නෑ. ඔයාලට නොමිලේම මේකේ විත්ඩ්‍රෝ ගන්න පුළුවන්. ඉතින් අපි විත්ඩ්‍රෝ එකකුත් දාමු. විත්ඩ්‍රෝ එක දාන්න කලින් අපි බලමු මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ස්පෙෂල් ඉවෙන්ට් කියලා තියෙනවා. ඉතින් මේක තමයි මං කිව්වා ඔයාලට $5 ඉඳලා $100 වෙනකන් බෝනස් ගන්න පුළුවන් කියලා මෙයාලගෙන්. ඉතින් ඒක උඩ ඔයා ටච් කරොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ මෙයාලා බොන්ටි ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. මෙයාලා ක්ලේම් කරගන්න පුළුවන් අපිට ඒ රිවෝඩ්. ටෙලිග්‍රෑම් පුළුවන්, YouTube පුළුවන්, Facebook group පුළුවන්. ඉතින් ඔයාලට මේ කියන මොකක් හරි මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් තුනෙන් එකක් හරි තියෙනවා නම් ඉතින් ඔයාලට පුළුවන් මේකට ජොයින් වෙන්න. ඉතින් ඒකේ දැන් ටෙලිග්‍රෑම් එකේ නම් ඔයාලට කරන්න තියෙන්නේ ටෙලිග්‍රෑම් එකේ මේක ගැන පෝස්ට් එකක් හරි වීඩියෝ එකක් හරි දාන්න තියෙන්නේ. මෙයාලගේ කියන්නේ විස්තර විඩ්‍රෝ ප්‍රූෆ් දාලා ඒ විදිහට දාන්න තියෙන්නේ. ඔයාලට ඩොලර් එකත් 37 අතර දිනා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන මෙයාලා ඒ ඔයාලා ඒ ටාස්ක් එකට හරියට කොහොමද ඒ කියන්නේ ඒකට ජොයින් වෙන්න පුළුවන් විදිය කියන්නේ කොච්චර මෙම්බර්ස්ලා ප්‍රමාණයක් ඉන්න ඕනද අන්න ඒ විස්තර ඔයාලා මෙතන මේ පහළ දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඔයාගේ කියන්නේ ටෙලිග්‍රෑම් එකේ පෝස්ට් එකක් දැම්මා නම් ඒකේ ලින්ක් එක ඇවිල්ලා මෙන්න මෙතෙන්ට දාලා ඉවරලා ක්ලේම් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඒ කියන්නේ ඒක දවස් දෙකක් කොහෙද මෙයාලා රිවිව් කරනවා. ඒ බලලා ඉවරලා ඔයාලට ඒ අදාළ ගාන මේ සයිට් එකට ඇඩ් කරනවා. ඊට පස්සේ විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. YouTube කරනවා නම් ඒත් එහෙමයි. YouTube එකේ ඔයාලට ඩොලර් පහත් සීයත් අතර ගන්න පුළුවන්. ඊට පස්සේ ප්‍රූෆ් ලින්ක් එක වෙන්නේ. වීඩියෝ එකේ ලින්ක් එක මෙතෙන්ට දාන්න. ඊට පස්සේ එයාලා ඒක බලලා ඉවරලා හරිනම් ටාස්ක් එක කම්ප්ලීට් නම් ඔයාලට ඒ අදාළ රිවෝඩ් එක දෙනවා. ඊට පස්සේ Facebook group තියෙනවා නම් ඒත් එහෙමයි ඩොලර් එකේ ඉඳලා 20 වෙනකන් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඒකට ජොයින් වෙන්න අනිවාර්යෙන් ඒකෙන් ඔයාලට ගේමක් ගන්න පුළුවන්. ඉතින් අපි බලමු එහෙමනම් විත්ඩ්‍රෝ එකක් දාන්නේ කොහොමද කියලා. මෙතන මම ඩෑෂ්බෝඩ් එකට යනවා. ඩෑෂ්බෝඩ් එකට ගියාට පස්සේ අපිට විත්ඩ්‍රෝ ක්ලික් කරන්න තියෙන ඩිපොසිට් එකක් දානවා නම් මම ඩිපොසිට් කරන්න කියන්නේ නෑ. නමුත් ඩිපොසිට් එකක් දානවා නම් ඩිපොසිට් කියන තැනට යන්න. ඩිපොසිට් කියන තැනට ගියාම ඔයාලට ෆෝසෙට් පේ එක හරහත් ඔයාලට මෙතන ඉන්ස්ටන්ට් ඩිපොසිට් එක දාගන්න පුළුවන්. නැත්නම් ඩිරෙක්ට් ට්‍රාන්ස්ෆර් නම් මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන්. අපිට මෙතනින් කොච්චර ප්‍රමාණය කියන්නේ අපිට අවශ්‍ය හැෂ් රේට් ප්‍රමාණය මෙතනින් දාන්න තියෙනවා. 1000ක් වගේ ගන්නවා නම් අපිට ඔය 1000 ගැහුවා නම් ඊට පස්සේ එයාලා මෙතන පෙන්නනවා කොච්චර ප්‍රමාණයක් අපි ලයිට් කොයින් ඩිපොසිට් කරන්න ඕනද කියලා. ඊට පස්සේ මෙතන චෙක් අවුට් කියලා තියෙනවා. ඊට පස්සේ ඔන්න ඔය විදිහට එනවා. මේ විදිහට ඉන්වොයිස් නම්බර් එනවා. ඊට පස්සේ අපි මෙන්න මෙතන වොලට් ඇඩ්‍රස් එක තියෙනවා. මෙන්න මේ වොලට් ඇඩ්‍රස් එක කොපි කරගෙන අපේ වොලට් එකෙන් මේකට සෙන්ඩ් කරන්න තියෙන්නේ. ඉතින් ඒ විදිහට සෙන්ඩ් කරාම අපිට මේකට ඩිපොසිට් වෙනවා. ඒ හැෂ් රේට් ප්‍රමාණය අපිට ගන්න පුළුවන්. ඉතින් අපි බලමු විත්ඩ්‍රෝ එකක් ගන්න කොහොමද කියලා. විත්ඩ්‍රෝ කියන තැනට ආවා. ඊට පස්සේ මෙතන විත්ඩ්‍රෝ කියලා තියෙනවා. මෙන්න මේකට ආවට පස්සේ අපේ ඊමේල් එක උඩින්ම පෙන්නනවා. ඊට පස්සේ අපේ ඒ කියන්නේ ඒක වෙනස් කරගන්න ඕන නම් මෙතන ලින්ක් කියන තැන ක්ලික් කරාම ඔයාලට ඒ වෙනස් කරගන්නත් පුළුවන්. ඉතින් අපේ තියෙන බැලන්ස් එක මේ විදිහට පෙන්නනවා. මෙතන මම දැන් මැක්ස් කියලා දෙනවා. ඉතින් මිනිමම් විත්ඩ්‍රෝ එක ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ලිතෝසි වලින් ලයිට් කොයින් වලින් සතෝසි එකක් ලිතෝසි එකක් අපිට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන්. දැන් මේ විදිහට මම මැක්ස් කියලා දෙනවා. ඒක ලියලා මෙතන විත්ඩ්‍රෝ ෆන්ඩ් කියලා දෙනවා. මෙන්න මේ විත්ඩ්‍රෝ ෆන්ඩ් කියන එක ක්ලික් කරන්න තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔය විදිහට ප්‍රොසෙස් වෙනවා. ඉතින් මේ දෙවෙනි විත්ඩ්‍රෝ එක මම පළවෙනි එකත් රෙජිස්ටර් වෙච්ච ගමන් බැලුවා, මේ දාලා බැලුවා මේ විදිහට 6ක්. ඒක සක්සස් වුණා. ඉතින් ඊට පස්සේ ඔන්න දෙවෙනි එකත් ඒක පේඩ් කියලා වැටලා තියෙනවා. ඉතින් අපි ගිහින් බලමු අපේ ෆෝසෙට් පේ වොලට් එකට ඇවිල්ලාද කියලා. ඉතින් මේක තමයි ෆෝසෙට් පේ වොලට් එක. ඉතින් ඔයාලට මේකේ පොඩි ගාණක් වුණත් ක්‍රිප්ටෝ අපිට පුළුවන් මේකේ සැප් කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා වොලට් එක වටිනවා.. කැමති කට්ටිය ඉතින් වොලට් එක හදාගෙන මේ වොලට් එකට විත්ඩ්‍රෝ ගන්න. ඒ කියන්නේ ඔය පොඩි පොඩි සයිට් තියෙනවා. ඉතින් ඒ සයිට් වලින් ඔයාලට පුංචිම ගාණක් වුණත් මෙන්න මේ වොලට් එකට ඩිපොසිට් කරගන්න පුළුවන්. දැන් අතන රෙජිස්ටර් වෙන තැන ඔයා වොලට් එකක් දුන්නොත් එහෙම එතන ලොකු ගාණක් එකතු වෙන්න යනවා. ඔයාලට විත්ඩ්‍රෝ එකක් ගන්න. ඉතින් ඒ හින්දා අර ඒ වෙලේ මයින් වෙන ගාණ ඔයාලට මේකට විත්ඩ්‍රෝ ගන්න පුළුවන්. ඉතින් පේ අවුට් එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම පහළට ගියාම අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් ලිතෝෂි එකෙන් මේ විදිහට 5378ක ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඉන්ස්ටන්ට් විත්ඩ්‍රෝ එක එනවා. කැමති කට්ටිය රෙජිස්ටර් වෙලා වැඩ කරන්න. වැඩ කරන්න ඉතින් වැඩ කරන්න කියලා දෙයක් නෑ. ඉතින් ඔයාලට ඒ විදිහට අර සයිට් එකේ මයිනින් එක විත්ඩ්‍රෝ කරන්න තියෙන්නේ. ඉතින් ඒ ටික කරගන්න. ඒ වගේම මේකේ බොන්ටි ප්‍රෝග්‍රෑම් එකටත් ජොයින් වෙන්න. ඉතින් පුළුවන් කට්ටිය කරන්න පුළුවන් කට්ටිය ඒකත් කරන්න. ඉතින් ඒ විදිහට බෝනස් එකක් හම්බ වුණොත් අපිට ඒකත් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් මේ සයිට් එක හරහා. ඉතින් ඔය විදිහට තමයි කරන්න තියෙන්නේ. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ගැටලුවක් තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ Telegram group එක තියෙනවා. අන්න ඒකටත් ජොයින් වෙන්න. මේ වගේ වීඩියෝ කරේ නැතත් අපේ Telegram channel එකේ දානවා. ඔයාලට ෆ්‍රී වැඩ කරන් යන්න පුළුවන් විදි. ඉතින් ඒකටත් ජොයින් වෙන්න. මේ ලින්ක් එකක් දාලා තියෙනවා පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ පින් කමෙන්ට් එක හැටියට. එහෙනම් ගිහින් එන්න තවත් අලුත් වීඩියෝ එකක් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.